කොහමද හැමෝටම අද අපි මස්ටෑන්ක් සිරීස් එකේ දෙවනි වීඩියෝ එකට ඇවිල්ලා තියෙන්නේ. අද වීඩියෝ එකේ ටිකක් වෙනස් විදිහ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. මොකද කාර් එකේ ඩ්‍රයිවර් සයිඩ් එකේ තියෙන ඩැමේජ් එක මට තනියම රිපෙයාර් කරන්න නොලෙජ් එකක් නැහැ දැනට. ඒ නිසා ඒක රිපෙයාර් කරන්න මගේ යාළුවෙක්ට මම කියලා තියෙන්නේ. එයා දැනටමත් ගිහිල්ලා වැඩ පටන් අරගෙනයි තියෙන්නේ. අපි එයා මොකද්ද කරන්න කියලා බලලා එතනින් එහාට වැටික් කරගෙන යමු. If I want a bigger circle, then I hit it with the round. Because I want to get it all. But if I want to hit it metal to metal, concentrated. You see that? You see how I'm only hitting metal? Go, and it feels good. And then body, just to follow it. You don't have to do that. මේ මස්ටෑන්ක් එකේ බොඩි වර්ක් එක සම්පූර්ණයෙන්ම ඉවර කරගත්ත දවසින් නම් මේ වෙනකන් හරියටම අවුරුද්දක් වෙනවා. මොකද ඒ කියලා කියනවා නම් මම මගේම ෂොප් එකකට මගේම ගරාජ් එකකට රීබිල්ඩ් විත් අනුද බ්‍රෑන්ඩ් එක අරන් ඇවිල්ලා තියෙන්නේ. මොකද ඒක අපිට සෑහෙන දුරට උදව් වෙනවා මේ බිල්ඩ්ස් වල සක්සස් එකට. ඒ නිසා මම මේ මස්ටෑන්ක් එකේ සෑහෙන කාලයක් මග ඇරලා තිබිලා දැන් ආයෙ මම මේ බිල්ඩ් එකේ වැඩ පටන් ගන්න යන්නේ. ඔයාලා කලින් දැක්ක වීඩියෝ එක මීට හරියටම අවුරුද්දක් කලින් මම රෙකෝඩ් කරපු වීඩියෝ එකක්. දැන් මේ 2022 මම මේ රෙකෝඩ් කරන්නේ 2022 සැප්තැම්බර් 19 අද ඉන්නේ. අපි ඇඩ්වාන්ස් ලෙවල් කියලා බ්‍රෑන්ඩ් එකක් තවත් බ්‍රෑන්ඩ් එකක් පටන් අරගත්තා. ඒක තමයි අපි බෝස්මන් වල ඇමරිකාවේ අපි කරගෙන යන බ්‍රෑන්ඩ් එක. ඒකේ අපි ඒක මම මගේ බිල්ස් විතරන්න මේ මගේ වාහන විතරන්න මේ කස්ටමර්ස් ලගේ වාහන තියෙනවා. අපි පේන්ටිං කරනවා, ෆෝර් වීලර්ස් හදනවා. ඊට පස්සේ ඔයාලට මම තවත් කරන්න යන බිල්ඩ් එකක් තමයි මගේ 83 මස්ටෑන්ක් එක. ඒ වගේ අපි ගොඩක් වැඩ කරන ගමන් තමයි මෙතන ඔයාලට කන්ටෙන්ට් අරන් එන්නේ. ඒ නිසා මේ මස්ටෑන්ක් එක අවුරුද්දක් නවත්තලා තිබුණා. මම බැටරි එක ඩිස්කනෙක්ට් කරලා තිබ්බා ඒක බහින නිසා. අපි බැටරි එක දාගෙන මස්ටෑන්ක් එක වර්ක් බේ එකට ගෙනල්ලා අපි වැඩ පටන් ගමු.
වර්ක් බේකට අරගෙනයි තියෙන්නේ. මම දැන් කරන්න යන්නේ මේ කායක සම්පූර්ණයෙන්ම ගලවන්න පුළුවන් පාර්ට්ස් ටික බොඩි එකේ තියෙන ඔක්කොම ගලවා ගන්න එක. එතකොට අපිට පේන්ට් කරන ප්‍රොසෙස් එක සෑහෙන ලේසි වෙනවා. මොකද මගේ හිතේ පොඩි අදහසක් තියෙනවා මේ කායකේ පාට සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න. ඒ නිසා ඒක ඒ අයිඩියා එක තියෙන නිසා මේකේ පාර්ට්ස් ටික සම්පූර්ණයෙන්ම ගලවා ගත්තාම මට ඒ ප්‍රොසෙස් එක සෑහෙන්න ලේසි වෙනවා. ඒ නිසා අපි වැඩිය කතා කර කර ඉන්නතු මේකේ පාර්ට්ස් ටික ඔක්කොම ගලවගෙන එතනින් එහාට මොකද කරන්න කියලා බලමු. කායගේ තියෙන ෆ්‍රන්ට් එන්ඩ් එකේ පාර්ට්ස් ටික ඔක්කොම ගලවගත්තා. හෙඩ්ලයිට්ස් දෙක, ෆෙන්ඩර්ස් දෙක, බම්පර් එක ඒ ඔක්කොම ටික ගලවගත්තා. ඔයාලට මතක ඇති ඔයාලා කලින් වීඩියෝ එක බැලුවා නම් මෙතන ලින්ක් එක දාන්නම් බැලුවේ නැති කට්ටියට. මම කිව්වා මේකේ ෆ්‍රන්ට් බම්පර් එක මම රීප්ලේස් කරනවා කියලා. ඒ නිසා මම මේකේ ෆ්‍රන්ට් බම්පර් එක බේරන්න ක්ලිප්ස් බේරන්න මුකුත් උත්සාහ කරේ නැහැ. ටක් ගාලා ගලවලා දාලා ඉස්සරහට ගියා. ඊට පස්සේ මම මේක කරගන්න හදන්නේ මේකේ දොරවල් දෙක ගලව ගන්න එක. ඒ දෙකත් ගලවගෙන අපි බලමු ඊළඟට මොනවද මම ගලවන්නේ. මම දැන් මේ කායකේ දොරවල් දෙකත් දෙපැත්තෙම ඔයාලා දෙක පැත්තේ පේන ට්වින් ස්ක්‍රීන් එක through දොරවල් දෙකත් ගලවගෙනයි තියෙන්නේ. ඊට පස්සේ මට තියෙන්නේ මේකේ පිටිපස්සේ කැල් ටික ගලවන්න. පිටිපස්සේ කැල් ටික ගලවන එක ලොකු ගේමක් නැහැ. මොකද අපි පිටිපස්සේ බොඩි වර්ක් කරද්දි මේ ගොඩක් පැනල්ස් ගලවගෙන තියෙන්නේ. ඒ නිසා නිකන් මේක උඩින් තියලා තියෙන්නේ. අපි ඊතුරු පිටිපස්සේ පැනල්ස් ටිකත් ගලවගෙන අපි බලමු ඊළඟට මම මොකද කරන්න කියලා. මම දැන් මේ කායකේ පිටිපස්සේ තියෙන පාර්ට්ස් ටිකත් සම්පූර්ණයෙන්ම 100%ක් ගලවා ගත්තා. පම්පර් එක, ටේල් ලයිට්ස්, ට්‍රන්ක් ලිඩ් එක. මේ කායකේ තව ගලවන්න පාර්ට් එකක් නැති සයිස් එකම. මේකේ තව මම ගලවන්න නැති කියලා තීරණය කළා නැහැ. ෆුවල් ඩෝ එක. ෆුවල් ඩෝ එක ගලවන්න නැති කියලා මම තීරණය කළා නැත්තේ මොකද මේකේ ෆුවල් කැප් එකක් එන්නේ නැති ටයිප් එකේ ෆුවල් ඩෝ එකක් තියෙන්නේ. ඒ නිසා ඒක ගැලවුවොත්
ඔයාලා දන්නවා ඇති පේන්ට් highly inflammable මේකක් ඒ නිසා පේන්ටුයි පෙට්‍රලුයි කලවන් වුණොත් මොනහරි වෙයිද කියන රිස්ක් එක තියෙන නිසා මං ඒක තාම ගලවනවද නැද්ද කියලා තීරණය කරලා නැහැ. ඒ ඇරෙන්න මේ කායකේ ගලවාගන්න පුළුවන් ඔක්කොම පාර්ට්ස් ටික ගලවගෙන තියෙන්නේ. මම බොනට් එක ගලවන්නේ නැහැ මොකද ඒක ලොකු පැනල් එකක් නිසා ඒක වාහනේම තියලා පේන්ට් කරගන්න එක ලේසි. ඒ ඇරෙන්න මේකේ ඔක්කොම පාර්ට්ස් 100% ගලවාගෙනයි තියෙන්නේ. ඔයාලා හිතනවා ඇති ඇයි මම මේකේ මේ පැනල්ස් ටික ඔක්කොම ගලවාගත්තේ ඩැමේජ් වෙලා නැති පැනල්ස් උත් එක්ක කියලා. ඒ මොකද මම කලින් කිව්වා වගේ මම මේකේ කලර් චේන්ජ් එකක් කරන්න සෑහෙන අදහසක් තියෙනවා. එතකොට කලර් චේන්ජ් එකක් කරද්දි මට මාර් ලේසි පාර්ට්ස් ටික ඔක්කොම ගලවගත්තාම පේන්ට් එක ඇතුළට මිස්ට් කරලා මේක පේන්ට් කරගන්න. එතකොට මේකේ මේ ඇතුල් පැත්ත කෑලි මේ පේන්ට් එක මිස්ට් වෙන්න ඕනේ මේ පිලර්ස් ඩෝ ජෑම්ස් ඒ ඔක්කොටම පේන්ට් එක බ්ලෙන්ඩ් වෙනවා ලස්සනට. ඒ නිසා තමයි මම මේක ඔක්කොම පාර්ට්ස් ටික ගලවගෙන ගලවගත්තේ. ඊළඟට මට මේක කරන්න තියෙන වැඩේ තමයි මේකේ වහලේ පේන්ට් එක ප්‍රෙප් කරන්න. මොකද අනික් පාර්ට්ස් ටික ඔක්කොම පේන්ට් ප්‍රෙප් කරලා තියෙන්නේ. ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න ඒකේ මම ඔක්කොම පාර්ට්ස් ටික පේන්ට් ප්‍රෙප් කරනවා. ඊට පස්සේ අපි මේකේ හුඩ් එක මේවා කරගත්තට පස්සේ හුඩ් එක නෙමෙයි රූෆ් එක ප්‍රෙප් කරගත්තට පස්සේ මට මේකේ කරන් තියෙන මේක ආයසරයක් සෑන්ඩ් කරගන්න 600 grit වලින්. ඊට පස්සේ මේකේ ඔක්කොම ටික ග්ලාස් ටික අනම්මනං කව කරගන්න ඕන පාර්ට්ස් ඔක්කොම කව කරගෙන පේන්ට් කරන්නයි තියෙන්නේ. මම හිතන විදියට ඒ ටික ඊළඟ වීඩියෝ එක කරන එක තමයි ගොඩක්ම සක්සස්ෆුල්. මොකද වීඩියෝ ගොඩක් දිගට අදින්න මම කැමති නැති නිසා. ඔයාලට මම කලින් කිව්වා වගේ මගේ කම්පැනි එක තියෙන නිසා මේ වගේ ගොඩක් තව බිල්ඩ්ස් එනවා ස්පෝර්ට්ස් කාර්ස් සුපර් කාර්ස්. ඔයාලට මම කලින් පෙන්නුවා මගේ 83 මස්ටෑන්ග් එකේ රෙස්ටොරේෂන් වීඩියෝ එකක් එනවා. ඊට පස්සේ මං කස්ටම් බිල්ඩ් කරගත්ත මගේ ට්‍රක් එක මේක ලෝකෙටම මේ වගේ එකයි තියෙන්නේ. ඒ නිසා මං ඔයාලට ඒකේ විස්තරෙත් කියන්නම් කොහොමද මම ඒක හැදුවේ කියලා. ඒ වගේ කන්ටෙන්ට් ගොඩක් එන්න තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම channel එක like කරන්න, share කරන්න, subscribe කරන්න, notification bell එක click කරන්න, videos පුළුවන් තරම් share කරන්න, ඔයාලගේ යාළුවන්ට පෙන්නන්න. මම ඒකට ගොඩක් appreciate කරනවා මගේ videos share කරන එකට. ඔයාලා කැමති වාහනයක් තියෙනවා නම් පල්ලෙහින් comment කරන්න. අනිවාර්යෙන් මේ වාහනේ මට ගන්න පුළුවන් වාහනයක් නම් මම එකක් අරගෙන ඔයාලට rebuild video එකක් ගෙනවා. සිංහලෙන් පළවෙනි වතාවට මේ වගේ වාහනයක් rebuild කරන්නේ custom build truck එකක් 83 Mustang එකක් සිංහලෙන් පළවෙනි වතාවට තමයි content ගේන්නේ. අනිවාර්යෙන්ම මතක ඇතුව channel එක subscribe කරලා share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. මතක ඇතුව rebuild with අනුද subscribe කරන්න.